SYSCGAA වැඩසටහනෙහි නව සංස්කරණය SYSCGAA version 2 ලෙස නිකුත් කිරීමත් සමග ඒ සිදු වූ වෙනස්කම් නුහුරු වීම නිලධාරීන්ට ගැටලුවක් වී තිබෙනවා. ඒ නිසා ඊටාම කෙටි වීඩියෝස් කිහිපයකින් වැඩසටහනේ සිදු කර තිබෙන වෙනස්කම් පැහැදිලි කර දීමට බලාපොරොත්තු වෙනවා. SYSCGAA පැරණි සංස්කරණය ගැන ඔබට A to Z පැහැදිලි මඟ පෙන්වීමක් සරලව ලබා දුන් නිසා සහ වැඩසටහන භාවිතා කළ ක්‍රියාවලිය ගැන හොඳ වැටහීමක් සියලුම නිලධාරීන්ට තිබෙන නිසා අලුත් වෙනස්කම් වටහා ගැනීම ඉතාම පහසුයි. නව සංස්කරණයෙහි ප්‍රධාන වශයෙන්ම වෙනස්කම් සිදු කර තිබෙන්නේ GUI එකෙහි, ඒ කියන්නේ Graphical User Interface එක තමයි ප්‍රධාන වශයෙන්ම වෙනස්කම් වී තිබෙන්නේ. එම වෙනස් කිරීමත් සමගම පැරණි සංස්කරණයෙහි පැවති ඔබට එම පැරණි සංස්කරණය භාවිතයේදී ඇති වූ දෝෂ නිවැරදි කර තිබෙනවා. වැඩසටහන භාවිතය සරල කර තිබෙනවා. එම වෙනස්කම් නිසාම නව සංස්කරණය පහසුවෙන් වගේම වේගවත්ව භාවිතා කිරීමේ හැකියාව නිලධාරීන්ට ලැබී තිබෙනවා. SYSCGAA වෙත පිවිසීමේ URL එක නැත්නම් වෙබ් ඇඩ්‍රස් එක පෙර ඔබ භාවිතා කළ ආකාරයම තමයි swyscgaa.moha.gov.lk යන ඇඩ්‍රස් එක තමයි. වෙබ් බ්‍රවුසරයක් මගින් පිවිසුනාම පැරණි ක්‍රමයට ලොගින් පේජ් එක තවමත් ලබා දී තිබෙනවා. පැරණි ලොගින් පේජ් එක මගින් user ID හා password ලබා දී මෙම චෙක් බොක්ස් එකේ කොළ පාට හරි සලකුණ යොදා පෙර පරිදිම sign බටන් එක මගින් SYSCGAA වෙත පිවිසෙන්න. එවිට ඔබට මේ වෙනස්කම හඳුනා ගන්න පුළුවන් නව ලොගින් පේජ් එක ඕපන් වෙනවා. මේ ආකාරයට මෙහි NIC යටතේ ඉලක්කම් 12 ඔබගේ SYSCGAA ID එක සහ කී යටතේ ඔබගේ SYSCGAA password එක ලබා දෙන්න. නව ලොගින් පේජ් එකෙන් හරි සලකුණ යොදන බොක්ස් එක ඉවත් කර සරල කර තිබෙනවා. ID සහ password පමණයි ලබා දෙන්න අවශ්‍ය. ඉන්පසු මේ sign in මත ටච් කර SYSCGAA වෙත පිවිසෙන්න පුළුවන්. තව ටික දවසක් යන විට පැරණි ලොගින් පේජ් එක සම්පූර්ණයෙන්ම ඉවත් කර මෙම නව ලොගින් පේජ් එක පමණක් ඔබට ලබා දෙයි. එවිට දෙසරයක් ID සහ password ටයිප් කරන්න අවශ්‍ය වන්නේ නැහැ. නව ලොගින් පේජ් එක කරහා SYSCGAA වෙත පිවිසීමේ හැකියාව ඔබට ලැබෙනවා. අලුත් ලොගින් එකෙන්ම පිවිසෙන්න පුළුවන්කම ලැබෙනවා නව SYSCGAA වැඩසටහන වෙත. මේ තමයි SYSCGAA නව ඉන්ටර්ෆේස් එක. ඊළඟ වීඩියෝ එකෙන් මෙම ඉන්ටර්ෆේස් එක ගැන සරල පැහැදිලි කිරීමක් කරනවා. ඉන්ටර්ෆේස් එකෙහි සිදු වෙනස්කම් වටහා ගත්තාම පෙරටත් වඩා පහසුවෙන් SYSCGAA භාවිතා කරන්න නිලධාරීන්ට පුළුවන්. channel එකත් සමග එකතු වන්න පුළුවන් අයුරින් මඟ පෙන්වීම නිලධාරීන් වෙත ලබා දෙනවා. ඊළඟ වීඩියෝ එකේ ඉක්මනින් හමු වෙමු. ඔයාට තෙරුවන් සරණයි.